අද අපි දෙන්න ට්‍රෙන්ඩින් ගියපු වැඩ පස්සේ කරන්න යන්නේ. පස්සේ කරන්න. මේ තියෙන මගේ තෑගි ටික. තියෙන මගේ තෑගි ටික. අපි දැන් මාරු කරගමු. ඉස්සෙල්ලම කලර් එක ඔයා ගෙස් කරන්න. මං තේරුවෙත් මම මේ කලර්ස්. Red colour. Red එක? රෙඩ්. රෙඩ් එක. කෑමක් ගත්තා ඔයාට. හරිද? හරිද? එකයි දෙකයි තුනයි. ඊට මං ගාව තව තියෙනවා. ඕනේ. ගොඩක් තියෙනවා. මං රතු පාටින් ගොඩක් ඒවා හම්බුණා. Thank you. පොඩි ළමයින්ට දෙන කෑම වගේ. පොඩි ළමයින්ට දෙන එක වගේ. ගොඩක් තියෙනවා නේ. මේක නම් ෂෝක්. හරි. ඔයා කියන්න. කොළ. හරි. එකයි දෙකයි තුනයි. මේක නේ ඔයා කැමති නේ? අපි බලමු වීඩියෝ කරා මොකද. Thank you. ගොඩක් තියෙනවා ඒක. කන ඒවා. කන ඒවා තියෙනවා. දැන් ඔයා කියන්න. රෝස් පාට. රෝස් පාටින් නම් මට මේ ඒක තනි රෝස් පාට එකක් හම්බුන්නේ නෑ. මික්ස් එකක් හම්බුණා. එකයි දෙකයි තුනයි. මේකට ඔයා ආස වෙයි කියලා හිතුවා. ආ, මං ආසයි ඒකට. ආ, ඒක ලස්සනයි. Thank you. යේ. ඒක ලස්සනයි ඈ. ලස්සන ඉඩක් මගේ. ඊළඟට ඔයා කියන්න. Black. ආ නෑ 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 white white white. White එකෙන් මට ලොකු දෙයක් හම්බුන්නේ නෑ. සමහර ඒවා වයිටුත් නෑ හැබැයි. චුට්ටක් වයිට් තියෙනවා. එකයි දෙකයි තුනයි. මේක මම ගන්න හදලා ආයෙ ගත්තේ නැතුව තියලා ආවා. අනේ මේක ලස්සනයි. ඒකේ වයිට් අර මෙතන චුට්ටක් විතරයි තියෙන්නේ. බැංගල් එක නම් බ්ලූ කලර් වගේ නේ. අපි මාරු කරගමු. ඔය ගාවත් තියෙන එක මං ගාවත් තියෙන එක ලස්සනයි හොඳ. ඔයා කැමතිද? ඔව් කැමතියි. ඊට පස්සේ ලාස්ට් එක අනේ ඒකට ඇත්තටම තිබ්බේ නෑ. ඇත්තටම මටත් ඒකට ලොකු දෙයක් තිබුණ නෑ. පොඩි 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 එකක් තිබුණේ. ඔන්න. එකයි දෙකයි තුනයි. තුනයි. ඒකමයි. මම මේක ගන්න හදලා නෑ. ඒක හොඳ බුරුනේ කියලා අරන්. ඒකට අර බ්ලැක් එකම නෑ. ඒක නිසා ෂෝ අරුනේ එකම අරගෙන ඒක නම් මේ. Thank you. තව එකක් තියෙනවා. ඒක මල්ටි කලර්. පාට වෙන් කරන්න ඕනේ නෑ. මම මල්ටි කලර් එකක් ගත්තා. Thank you. Show ඒක ලස්සනයි නෑ. ඒක තියාගන්න පුළුවන්. මම මතක වෙන්න. ඒක අර නිකන් මේ ලැම්ප් එකක්. ඒක ෆොටෝස් වලට අර අපි කියන්නේ මේ මොනවද අර විශ් කරන නිකන් අර එහෙම එකක් වගේ නේ. ඒක ලස්සනයි. හරි ලස්සනයි. ඒක තමයි හම්බෙච්ච ලස්සන තෑග්ග මේ. Yay, ගිහින් එන්නම්. Bye. Thank you for watching..